ගායිස් ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා SL Hugh YouTube channel එකට. ඉතින් ගයිස් අද මම අරගෙන ආවේ කොහොමද බයි නොකර ෆ්‍රී ගේම්ස් ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින් මේ බලන්න මම ෆ්‍රී ගේම් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලට විශ්වාස නැත්නම් බලන්න මේ කියලා මේකෙම තියෙනවා. මේකෙන් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ කියලා මං. ඉතින් ඩවුන්ලෝඩ් කරන විදිය බලමු. ගයිස් සද්දවත් දැනෙනවා ගණන් ගන්න එපා. කියලා මුලින් Chrome එකට හරි Google එකට යනවා. මේ Wi-Fi guys මං කරලා නෑ. සද්ද දෙනවා. ඊට පස්සේ අපි ගන්නවා. මොකද මේ AC Market Little Nightmares කියලා. මෙන්න මේක ඔබන්න ගයිස්. ඊට පස්සේ මෙන්න මේ ඔයාලට පේන උඩින්ම තියෙන එක ඔබලා ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් මම ඔයාලට පොඩ්ඩකට පෙන්නන්න. මේ මම මේ තුන්වෙනි වතාවට ගයිස්. මොකද ගයිස් මේක රෙකෝඩ් කරන්න එපා වෙලා නෑ, එපා වෙලා. තසාද දෙනවා ඈ. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේ බලන්නකෝ. ඉතින් මේ ඔයාලට පේනවනේ මේ මම මේ කළුවරේ ගන්න මේ ගහන්න යා ගයිස් ගැහුවොත් මහ වදයක් ඈ. ඉතින් මේ ගේම් එක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා ඔයාලට සාක්ෂි ඕන නම් බලන්න ඔයාලම ඩවුන්ලෝඩ් කරලා බොරුද නැද්ද කියලා. ෆ්‍රී තමයි මචං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. බොරු කියන්නේ නෑනේ ඉතින්. ඉතින් ගයිස් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ආයෙ තව ගේනවා. ඒ ගේම් ප්ලේ එකක් ඕන නම් කියන්න. ගේම් ප්ලේ එකකුත් ගේන්නම්. මේ බලන්න ගේම් එක ගහලා තියෙනවා ගයිස්. මේ ඔන්න බලන්න මේ දැක්කද බොරු නෙමෙයි ඇත්ත. ඉතින් බොරු කියනවා නම් මදයි. බොරු කියන්නේ නෑ එහෙම. ඇත්ත කියනවා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. ඩේටා නැතුවත් ගහන්න පුළුවන් ගයිස්. මා ඒ ඩේටා ඔන් කරලා වාදයක්. මේ චැප්ටර් සිලෙක්ෂන් තියෙනවා. ඉතින් ගයිස් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න ඈ. තරහා වෙන්නේ නැත්තම්. මදි ගයිස් සබ්ස්ක්‍රයිබර්ස්ලා හොඳටම කියලා යනවා සුපිරියටම මදි. ගයිස් මේ සද්දාවක් දෙනවා ගණන් ගන්නවා. ගයිස් අයියෝ මේක ලෝඩ් වෙන්නේ නෑ ගයිස්. හරි හරි තව පුළුවන් දන්න. ඉතින් ගයිස් දැනටම අදට මං යනවා. බයි බයි.